ආයිබෝන් කියලා පිළිගන්නවා ඩිසයින් ස්ටෝස් YouTube channel එක වෙත. අපේ අලුත්ම පාඨමාලාව ආරම්භ කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. Photoshop 2024. එන්න අපි Photoshop වලින් ලෝකෙම ජය ගමු. හරි දැන් අපි පටන් ගමු. අපි Photoshop software එක open කරාට පස්සේ ඔයාලට මේ පේන්නේ welcome screen එක. මෑතකදී Photoshop වෙනුවෙන් හඳුන්වා දුන් අලුත්ම option එක තමයි මේ welcome screen එක. මෙහිදී අපට ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන් දේවල් තියෙනවා. new file එක open කරගන්න, අපි අවසානයට වැඩ කරපු ෆයිල් ටික ඕපන් කරගන්න, ඊට අමතරව පොඩි ලර්නින් ට්‍රිප්ස් තියෙනවා මෙතන. ඒ ටික කරගන්න අපිට පුළුවන් මෙතන. මේක තමයි අලුතෙන්ම Photoshop වලට හඳුන්වා දීපු welcome screen එක. මෙතනදී අපිට ඔයගොල්ලන්ට පේනවා ඇති වම් පැත්තෙන් තියෙනවා new file open, ඊට පස්සේ home කියලා මේ වගේ පොඩි tools ටිකක් තියෙනවා. මම මුලින්ම new file කියන එක open කරගන්නවා. ඔයාලට මෙතනදී අපිට document එකක් හදාගන්න පුළුවන් විදිහ සහ ඒ වගේ sizes, මෙතනින් sizes ටික පෙන්නනවා. ඊට පස්සේ ඒක pixelද, inchesද, centimeterද, millimeterද, ඒ ටික අපිට ෆයිල් එකට ෆයිල් name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා resolution 300. ඊට පස්සේ මෙතන ඔයාලට color mode එක පෙන්නනවා. මෙතන දැන් RGB තියෙන්නේ. මේ වගේ කරුණු කාරණා ටිකක් තියෙනවා. මේ ටික මම ඉදිරියේදී ගොඩක් සවිස්තර ලෙස ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම තමයි මෙතනදී අපිට ඔයාලට පේන උඩින් menu bar එක තියෙනවා. මෙතනදී අපි save කරපු ෆයිල්, ඒ කියන්නේ අපිම ෆයිල් size එකක් හදලා ඒක save කරගන්න පුළුවන් format එකක් විදිහට. ඊට පස්සේ මෙතන photo කියලා දෙනවා. photo කියන දෙයේදී අපිට දැනට ලෝකේ පාවිච්චි වෙන photo size වල විදිහට size තියෙනවා මේ හැරි. ඊට පස්සේ මෙතන print කියලා තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා art and illustration, ඊට පස්සේ web, mobile, film, මේ වගේ අපිට ලේසියෙන් කරගන්න පුළුවන් දේවල් තියෙනවා මෙතන. sizes අපිට හිතලා ගන්න පුළුවන් sizes ටිකක් මෙතන සඳහන් වෙනවා. ඊට පස්සේ මෙතනින් මම දැනට ඔයාලට පෙන්නන්නම්. මම මෙතනින් ගත්තේ size එක 3500 pixel වලින්. මම මෙතන pixel වලින් ගත්ත දෙයට හේතුව මම පසුව ඔයාලට කියන්නම්. ඉස්සරහට වැඩ සටහන් කරගෙන යනකොට මම මේ පිළිබඳව ඔයාලට වඩාත් පැහැදිලි ලෙස කරලා කියලා දෙන්නම්. දැන් අපි 3500 pixel අරගන්නවා. resolution 300ක් තියෙනවා. color mode එක RGB තියෙනවා. සබ් මෙතන create කරගන්නවා. මේ තමයි අපිට Photoshop වලදී අපේ interface එක කියන්නේ. මෙන්න මේ දෙයට. දැන් ඔයාලට පේනවා ඇති. මෙතන පේනවා, මෙතන උඩ menu තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙන් මේ වම් පැත්තෙන් තියෙන මේ ටිකට කියන්නේ tools bar කියලා. ඊට අමතරව මේ පැත්තෙන් තියෙන layer panel, ඒ කියන්නේ මෙතන මේ තියෙන ඔක්කොට මේ දේවල් වලට කියන්නේ panels කියලා. එතකොට අපි මුලින්ම බලමු menu. ඔයාලා සාමාන්‍යයෙන් Microsoft Word වගේ software වල වැඩ කරද්දී ඔයාලට මේ menu කියන දේ අමුතු දෙයක් නෙමෙයි. මොකද ඔයාලට file edit, image file edit කියන එක අනිවාර්යයෙන්ම Microsoft Word වල තියෙනවා. ඊට අමතරව Photoshop වලදී image, layer, type, select, filter මේ වගේ menu ටිකක් තියෙනවා. අපි සම්පූර්ණ Photoshop වලදී වැඩ කරද්දී අපිට වැඩ කරන්න උවමනා වෙන බොහෝ දේවල් අඩංගු වෙන්නේ මේ menu කියන භාගයේ තමයි අපිට අවශ්‍ය කරන බොහෝ දේවල් තියෙන්නේ. ඊට අමතරව තියෙනවා වම් පැත්තෙන් තව බාර් එකක්. මේකට කියන්නේ tool bar එක.
අපි Photoshop වලදී අපි කරන්නට කැමති වැඩේට සහ කරන්න අවශ්‍ය වැඩේට තියෙන ටූල් ටික තියෙන්නේ මේ වම් පැත්තෙන් තියෙන ටූල් බාර් එකේ. උදාහරණයක් ගත්තොත් අපි චිත්‍රයක් අඳිනවා නම් ඒ චිත්‍රයට අවශ්‍ය පින්සල්, කලර්, ඒ දේවල් සියල්ලම වගේ තමයි Photoshop වලදී අපි නිර්මාණය කරන අපි ටයිප් කරනවා නම් අපි කලර් එකක් අඳිනවා නම් අපි යම් කිසි දෙයක් මකනවා නම් ඒ වගේ සියලුම දේවල් අයිති වෙන ටූල් ටික තියෙන්නේ මේ වම් පැත්තේ ටූල් බාර් එකේ. මෙනු බාර් එක සහ ටූල් බාර් එක තමයි Photoshop වල වැඩ කරද්දී අපිට අංක එකටම වැදගත් වෙන දේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙනු බාර් එකට පහලින් තියෙන තව බාර් එකක් මේකේ. එතන මේ බාර් එකට අපි කියන්නේ ඔප්ෂන් බාර් එක. මේ ඔප්ෂන් බාර් එක හැම වෙලාවෙම වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන්නේ අපි තෝරා ගන්නා ටූල් එක අනුව. දැන් අපි ටූල් බාර් එකේ මේ තියෙන මූ ටූල් එක අපි මෙතන ටයිපින් ටූල් එකට මේ T එකකින් දෙන ටයිපින් ටූල් එක. එතන මේ ටයිප් ටූල් එක ක්ලික් කරපුවාම ටයිපින් වලට අදාළ ඔප්ෂන් තමයි මේ ඔප්ෂන් බාර් එකේදී එන්නේ. ඒ කියන්නේ උදාහරණ මෙතනින් ෆොන්ට් එක, ඊසේ ෆොන්ට් එකේ සයිස් එක, ෆොන්ට් එකේ කලර් එක, ඒ වගේ ටයිපින් වලට අදාළ මෙනු ටික තමයි මේ ඔප්ෂන් බාර් එකෙන් එන්නේ. මම තවත් මම ඔයාලට බ්‍රෂ් ටූල් එක දැනට ක්ලික් කරලා පෙන්නන්න. බ්‍රෂ් ටූල් එක ගත්තම මේ වෙනස් වෙනවා. මේ හැම ටූල් එකටම අදාළ ඔප්ෂන් තමයි මෙතන තියෙන්නේ. එතකොට අපි මේ තෝරා ගන්න ටූල් එක අනුව ඔප්ෂන් බාර් එකේ මෙනුස් වල තියෙන දේවල් වෙනස් වෙනවා. ඊළඟට ඩොකියුමන්ට් වින්ඩෝ. ඩොකියුමන්ට් වින්ඩෝ කියන්නේ ඔයාලට මේ පේන මේ සුදු පාටට තියෙන්නේ අපේ ඩොකියුමන්ට් වින්ඩෝ එක. මේකට කැන්වස් එක කියලාත් කියනවා. එතන මෙතන අපිට පෙන්නනවා මේ අපේ ඩොකියුමන්ට් එකට අදාළව තියෙන දේ. අපි මේක යම්කිසි නමකින් සේව් කරලා තිබ්බනම් මෙතන මේ untitled කියන දෙයට අපි සේව් කරපු නම තමයි මෙතන පෙන්නන්නේ. එතකොට මේ සුදු පාටට පේන කොටසේ තමයි අපි අපේ කරන ආර්ට් වර්ක් එක කරන්නේ. ඒ කියන්නේ අපේ ඩොකියුමන්ට් එක තව විදිහකට කියනවා නම් කැන්වස් එක. මේ කැන්වස් එක හෝ මේ අපි හඳුනන මේ ඩොකියුමන්ට් එක ඇතුලේ තමයි අපි කරන අපේ නිර්මාණය කරන්නේ. ඊට පස්සේ අපි එනවා අපි වැදගත්ම දෙයට layer panel. මෙතන ඔයාලට පේනවා මේ layer panel කියලා තියෙනවා. ඒතර යම්කිසි විදියකින් ඔයාලට මේ layer panel එක පෙන්වන්නේ නැති වෙන්න පුළුවන්. මේ විදියට මම දැන් layer මෙතන මේ තියෙන ඔක්කොටම panel කියලා අපි හඳුන්වන්නේ. එතකොට මම මේ panel ටික දැන් අයින් කරලා දානවා මම තියෙන panel ටික. එතන මේ වගේ ඔයාලට මේ දකුණු පැත්තෙන් කිසිම panel එකක් පෙන්වන්නේ නැහැ. එතකොට අපි එහෙම පෙන්වන්නේ නැති අවස්ථාවක අපි panel එකක් ගන්නේ window වල. දැන් අපිට මේ වෙලාවේ අදාළ වෙන්නේ layer panel එක. මෙතන තියෙන layers කියලා. මේ layers කියන දේ ක්ලික් කරපුවාම මෙතනින් එනවා මේ layer panel එක. එහෙම නැත්නම් ඔයාලට මෙතන ගියපුවාම පෙන්නනවා මෙතන F7 function key වල F7. එතකොට අපිට මේ F7 කියන දේ ක්ලික් කිරීමෙන් layer panel එක අයින් කරගන්නත් පුළුවන් අපිට ගන්නත් පුළුවන්. මේක තමයි shortcut එක. මේ වගේ Photoshop වලට අදාළ වෙන shortcut ගණනාවක් තියෙනවා. අපි ඒව ඉස්සරහට වැඩ කරනකොට කතා කරමු. ඒතර ඔයාලට පේනවා ඇති මේ layer panel එකේ දැන් තියෙන එක layer එකයි. කියන්නේ background කියන layer එක තමයි තියෙන්නේ. එතකොට මේකේ මෙතනින් ඔයාලට ඉබ්බෙක් දාලා වගේ පෙන්නනවා. ඒ කියන්නේ මේ layer එක ලොක් කරලා තියෙන්නේ. කියන්නේ මේක අපිට කිසිම දෙයක් මේ layer එක එහෙම ගෙනියන්න බෑ අපිට. ඊට පස්සේ මෙතන තියෙන මේ hack වගේ මෙතන ක්ලික් කිරීමෙන් පුළුවන් අපිට මේ තියෙන layer on off කරගන්න. දැන් මෙතන මේ ලොක් කරලා තියෙන හින්දා මෙතන අපිට මේක on off කරගන්න දෙන්නේ නැහැ. එතකොට මෙතනින් තමයි අපි layer අපේ තියෙන layers මොනවාද? ඒ කියන්නේ අපි type කරනවා නම් type වලට අපිට layer එකක් එනවා. අපි මෙතන image එකක් දානවා නම් image එකට layer එකක් එනවා. අපි තව box එකක් මෙතන නිර්මාණය කරනවා නම් ඒකට layer එකක් එනවා. ඒ වගේ මෙතන layers ගණනාවක් එන්න පුළුවන්. දැන් මම ඔයාලට typing කියන එකේ layer එක චුට්ටක් පෙන්නන්න. මෙතන T අකුර ක්ලික් කළා. T අකුර ක්ලික් කරපුවාම මෙතන මේ I අකුරක් වගේ cursor එක වෙනස් වෙනවා. ඒතර අපි ආට අවශ්‍ය තැන අපි මෙහෙම ක්ලික් කරපුවාම අපිට මෙතන පෙන්නනවා අපේ typing tool එක දැන් active කරලා දැන් අපිට type කරන්න තියෙන්නේ.
මම මෙතන දැන් ඩිසයින් කියලා ටයිප් කරගත්තා. මම මේවා කොහොමද කරන්න කියලා ටයිපින් ගැන පාඩම කරනකොට මම ඔයාලට කියලා දෙන්නම්. එතකොට දැන් ඔයාලට පේනවා මෙතන මේ T අකුරත් එක්ක එන්නේ හැම වෙලාවෙම මේ හරි T අකුරත් එක්ක එන්නේ අපේ මෙතන ටයිපින් කියන ලේ එක. එතකොට මේ ඔයාලට පේනවා දැන් ඉස්සෙල්ලා ඔයාලා දැක්ක මෙතන බෑග්ග්‍රවුන්ඩ් කියන ලේ එක දැන් ඔයාලට තව ලේ එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මෙතන මේ හැක් වගේ තියෙන තැන මේක අපිට මේ ලේ එක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. එතකොට මේ තමයි ලේස් වලදී මම සරලව ඔයාලට කියලා දෙන්නේ. අපි ඉදිරි පාඩම් වලදී මේ ගැන කතා කරමු. ඊට පස්සේ මම තව ඔයාලට පෙන්නන්නම්. මම මෙතන රෙක්ටැන්ගල් එකක් අඳිනවා. ඊට පස්සේ මෙතන මේක අපි අන්නතර පස්සේ මේ හරියනවා ප්‍රොපර්ටිස් එනවා. කියන්නේ ප්‍රොපර්ටිස් වලට අදාළ පැනල් එක අපිට එනවා. මම මේ පැනල් එක මෙතන දැන් අයින් කරගන්නවා. මට ඔයාලා ලේයර් පැනල් එක තමයි හඳුන්වා දෙන්න ඕනේ. ඊට පස්සේ දැන් ලේයර් පැනල් එක ඉවත් වුණා. මම ඔයාලට කිව්වා ෆන්ක්ෂන් කී වල තියෙන F7 වලින් ගන්න පුළුවන් කියලා අපිට. ඒක එකපාර ක්ලික් කරපුවාම අප වෙනවා. ඊට පස්සේ ඔයාලට දැන් පේනවා ඉතින් මෙතන බෑග්ග්‍රවුන්ඩ් ලේ එක තියෙනවා. ඩිසයින් ලේ එක තියෙනවා. මේ රෙක්ටැන්ගල් එකට අදාළ ලේ එක මෙතන තියෙනවා. දැන් ඔයාලට ලේස් ගැන මම හිතනවා සරල දැනීමක් ඔයාලට ලැබෙන්න ඇති කියලා. හරි. ඔන්න අපි මූලිකවම අද Photoshop වල ඉන්ටර්ෆේස් එක ගැන ඉගෙන ගත්තා. එතකොට අපි Photoshop ඕපන් කරපුවාම අපිට මෙන්න මේ වගේ දෙයක් පේන්න ලැබෙන්නේ. එතකොට මේකේ මෙනු ගැන අපි ඉගෙන ගත්තා. ටූල් බාර් එක ගැන ඉගෙන ගත්තා. ඔප්ෂන් බාර් එක ගැන ඉගෙන ගත්තා. ලේයර් පැනල් එක ගැන ඉගෙන ගත්තා. මම හිතන්නේ ඔයාලා මේ Photoshop වලට ඇතුල් වෙන දොරේ අගුල හැරගත්ත එක තමයි අද කරේ. එහෙනම් මොන හරි දෙයක් ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. වැදගත් වුණා නම් මේක ලයික් කරන්න, ෂෙයා කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඊළඟ පාඩමේදී හමු වෙමු. හැමෝටම ජය වේවා.